සුබ දවසක් ඔයාලා හැමෝටම ඉතින් වැලිබල් එකේ channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් වෙනද විදියටම ඔනාදත් තරම් ඇවිල්ලා තිනවා ඔයාලට ගොඩක් වැදගත් ඊටාම ලේසියෙන් කිසිම දැනුමක් නැතුව ඔයාගේ mobile phone එකෙන් උනත් මුදල් උපයන්න පුළුවන් ලේසි සරල විදියක්. හරි ඉතින් මේ method එක ඔයා හරියට කරොත් ඔයාට කිසිම job එකක් නොකර වුණත් මේකෙන් මුදල් උපයන්න පුළුවන් හැකියාව තියෙනවා මේ site එකේ තියෙන. හරිද? ඉතින් මම මීට මාසයකට විතර කලින් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරන් ආවා වැලිබල් එකේ channel එකෙන් e-money site එකක් ගැන Picoworkers කියලා. ඉතින් මේ Picoworkers කියන site එකේ මම ඔයගොල්ලන්ට site එකට ගියාට පස්සේ වෙන්නත් නම් දන්නේ නැති එක්කෙනෙක් නම් වීඩියෝ එක කලින් බලුවේ නැති එක්කෙනෙක් නම් ඔයගොල්ලන්ට ඒක පොඩ්ඩක් මම පැහැදිලි කරන්න මොකක්ද මේ site එක කියලා. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයා බැලිය යුතුමයි මේ වීඩියෝ එක බලනවා නම් ඒ වීඩියෝ එක බලන්න මොකද එතකොට තමයි මේ වීඩියෝ එකෙනුත් ඔයාට දෙයක් අරගෙන මුදලක් හොයාගන්න ගමන් එතන තියෙන ඉතාම ලේසි ජොබ්ස් කරලා ඔයාට මුදල් උපයන්න හැකියාව තියෙන. ඉතින් පල්හා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකේ ඒ වීඩියෝ එක තියෙනවා මම ඔයාලට ඒ වීඩියෝ එක පෙන්නන්නම් මේ විදිහට පල්ලෙහාට ඇවිල්ලා මෙන්න තියෙනවා මාසයක් විතර වෙන්නේ 36000ක් මේ වෙනකොට බලලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා ගොඩක් අය මේ වෙනකොට මුදල් උපයාගෙන යනවා. මුදල් උපයාලා මුදල් අතටත් අරගෙන තියෙනවා. මට මැසේජ් කරලා කියනවා. ඉතින් අපේ පල්ලෙහා Telegram group එකේ තියෙනවා. ඒකට අනිවාර්යයෙන්ම join වෙන්න. මොකද මේ හැම දෙයක් ගැනම තියෙන ප්‍රශ්න අපි එතනදී කතා කරනවා. හරි? ඉතින් ඒකට අනිවාර්යයෙන්ම join වෙන්න. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාලට මෙන්න මේ Picoworkers කියන site එකේ කිසිම වැඩක් නොකර ඔයා මුදල් උපයන්න පුළුවන් විදියක් මම ඔයගලන්ට කියලා දෙනවා method එකක්. ඒ වගේම Picoworkers site එකේ ඔයාට කරන්න පුළුවන් කරගෙන යන එක්කෙනෙක් නම් එයාට මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ඊටාම ලේසියෙන් කරන්න පුළුවන් jobs ටිකක් මම අද ඔයගලන්ට පෙන්නනවා. හරිද? ඉතින් ඒ හින්දා වීඩියෝ එකත් එක දිගටම එකතු වෙලා ආයෙන වීඩියෝ එක skip නොකර බලන්න. channel එකට આવුත් කෙනෙක් නම් ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් channel එක subscribe කරලත් තියාගන්න. අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් අපි ඇවිල්ලා තිනවා වීඩියෝ එකට Picoworkers site එකට. ඉතින් ඔයාලට මේ site එකට එන්න පුළුවන් link එක පල්ලෙහා description එකේ තියෙනවා. අලුතෙන් වීඩියෝ එක බලන කෙනෙක් නම් ඉතින් ඒ link එකෙන් එන්න පුළුවන් ඔයාට මේ Picoworkers කියන site එකට. ඉතින් ආවට පස්සේ ඔයාට මම අර වීඩියෝ එකේ කියලා තිනවා කොහොමද ඔයා රෙජිස්ටර් වෙන්නේ. ඒ හැම දෙයක් ගැනම මම මේ වීඩියෝ එකේ කතා කරලා තිනවා. ඒක අනිවාර්යයෙන්ම බලන්න. මේ වීඩියෝ එක බලලා මුදල් හම්බ කරන්න කැමති කෙනෙක් නම්. ඉතින් මම විශේෂයෙන්ම මේ වීඩියෝ එක මේ දැන් මේ දවස්වල ගේන්න හැදුවේ ගොඩක් මේ දවස්වල කොරෝනාත් එක්ක ජොබ්ස් නැතුව ගොඩක් කට්ටිය ගෙදරට වෙලා ඉන්ටර්නෙට් එකෙන් මුදල් අන්තර්ජාලයෙන් මුදල් හොයන්න පුළුවන් විදි ගොඩක් දෙනෙක් හොයනවා. ඉතින් ඒ විදි අතරින් මේක මේ Picoworkers කියන site එකෙන් අපිට මේ දීලා තියෙන benefit එක ඉතින් ඇත්තටම ගොඩක් වැදගත්. මොකද මේකෙන් ලොකු මුදලක් හොයාගන්න පුළුවන්. ඒ වගේම ලේසියෙන් මුදලක් හොයාගන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට මේ site එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහ තමයි window එක තියෙන්නේ. මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් අලුත් අයට මේ වීඩියෝ එක බලලා මොකක්ද මේ Picoworkers කියන site එක කියලා. ඉතින් මේ Picoworkers කියන site එක තමයි site එකෙන් වෙන්නේ ඔයාට මේකෙන් මෙයාලා දීලා තියෙනවා පොඩි jobs. ඒ කියන්නේ මහා අමාරු දේවල් නෙවෙයි. ඔයාට වෙනත් site එකකට ගිහලා register වෙන්න වාගේ email එකේ password එක දීලා ඊට පස්සේ ඔයාලා ඒකේ register වුණා කියලා ඔයා screenshot එකක් ගහලා මේගොල්ලන්ට යවන්න ඕනේ. ඉතින් ඒක ගැන අපි කලින් වීඩියෝ කතා කරලා දෙනවා. ඉතින් ඒ වගේ පොඩි jobs තියෙනවා. ඒ වගේම Facebook like කරන්න, එතකොට YouTube videos බලන්න, ඔය වගේ පොඩි දේවල් තියෙන අනිවාර්යයෙන්ම 100%ක් ගණන් කරනවා. මම මේ site එකේ ඔයගොල්ලන්ට මුදල් ගෙවනවා. හරි. ඉතින් මගේ මේ වෙනකොටත් මම free වෙලාවට ඉතින් මම වැඩ කරනවා. මමත් අතරින්නේ නැහැ. මට පුළුවන් හැම දෙයකින්ම මම online කියන්නේ අනිවාර්යයෙන්ම එක දෙයක් නෙවෙයි ගොඩාක් පැති වලට විදිනවා. ඉතින් පුළුවන් හැම දෙයක්ම කරන්න මටත් free time වලට මම වැඩ කරනවා. මමට මේ වෙනකොටත් මේ වගේ $19ක මුදලක් තියෙනවා. ඉතින් කිසිම බොරුවක් නැහැ මෙතන. හරිද? ඉතින් මේක real site එකක්. ඉතින් මේ විදිහට තමයි මේ site එකේ window එක තියෙන්නේ. මෙතන jobs ටික තියෙනවා ඔයාට. ඉතින් මේ site එකට ආවට පස්සේ මේකේ වැඩ කරගෙන යන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාට කරන්න පුළුවන් job එකක් තමයි මෙන්න මේ Reddit කියන එක. හරිද? Reddit එකේ upload කියන එක. ඉතින් මේකේ කරන්න තියෙන ඔයාට Reddit account එකක් නැත්නම් ඔයා ගිහිල්ලා මම වගේ videos වල කලින් කතා කරලා තියෙනවා Reddit කියන්නේ මොකක්ද කියලා. මම ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්නම් ඒක ගැන සම්පූර්ණම. ඉතින් Reddit එකෙන් ඔයාට account එකක් හදාගෙන මෙන්න මෙයාලගේ ඔයාට පුළුවන් මෙන්න මේ jobs කරන්න. ඉතින් මෙතන මේ විදිනකොට මේ 7500ක් done වෙලා තිනවා මේ වෙනකොට. ඉතින් මේ වගේ මුදලක් ඔයාලට ගෙවනවා. ඉතින් ඔයාට පුළුවන් මේකෙන් ගිහිල්ලා මේක register වෙන්න. මේගොල්ලන්ට ඕන proof ටික ඔයා මේගොල්ලන්ට දුන්නට පස්සේ මේගොල්ලෝ ඔයාට මුදල් ලබා දෙනවා. ඉතින් Reddit කියන්නේ බොහොම ලේසියෙන් කරන්න පුළුවන් ජොබ් එකක් ඔයාට. හරි. ඉතින් ඒ වගේම මෙන්න මේ මෙතන දෙනවා මාකටිං ටෙස්ට් කියලා. ඉතින් මෙන්න මේ වගේ දේවල් අනිවාර්යෙන්ම ඔයා කරලා බලන්න. මොකද මේකෙදි
ඔයාට කරන්න කිසිම ජොබ් එකක් නැහැ. හරි? කිසිම ජොබ් එකක් නැහැ. මේක ඇතුළට ගිහිල්ලා ඔයාට ආටිකල් එකක් වගේ දෙයක් තියෙනවා. මේක කියවන්න කියලා ඔයාට කියවන්න ඕනේ නැහැ. හරිද? මේකේ ටයිම් එකක් කවුන්ට් වෙනවා. අනේ ටයිම් එක කවුන්ට් එකකින් ඉඳලා ඔයාලට එයාලා ඉල්ලන ප්‍රූෆ් ටික ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා යවන්න. ඉතින් ඒකට ගිහිල්ලා ඉන්න විතරයි තියෙන්නේ site එකට සාමාන්‍ය පොඩි වෙලාවක්. ඉතින් ඔයාට අනිවාර්යෙන් මෙන්න මේ විදිහට මුදලා ඒගොල්ලෝ ලබා දෙනවා. හරි? ඉතින් මේවා ගොඩක් ලේසියෙන් ඔයාලට කරලා මුදල් හොයන්න පුළුවන් දේවල්. මේක නෙමෙයි අද මම කතා කරන්නේ. මේ හින්දා වීඩියෝ එකත් එක්ක දිගට මේක තුලා ඉන්නේ. මේක ගැන නෙමෙයි අද මම කතා කරන්නේ. මම ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ මේ Picoworkers site එකේ ඔයාලට කොහොමද ලේසියෙන්ම මුදල් හොයන්න පුළුවන් විදි ඒ jobs ටිකක් තමයි මම ඔයාලට මේ පෙන්නුවේ. ඉතින් ඉස්සරහට කතා කරමු අද කිසිම ජොබ් එකක් නොකර මුදල් හොයන්න පුළුවන් මෙතඩ් එක ක්‍රමය මොකක්ද කියලා. හරි? ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනට ඇවිල්ලා මෙන්න මේ කැටගරි වල තියෙනවා. මෙන්න මේ Telegram කියන්නේ. ඔයාලට මේ Telegram කියන එකට දුන්නට පස්සේ මේකේ මේ වෙනුවට පොඩි වෙලාවක් තමයි තියෙන්නේ. ඉතින් මේ cryptocurrencies ඒ කියන්නේ airdrops මේවා ගැන මම ඉස්සරහට කතා කරනවා මගේ channel එකේ. ඉතින් මේවට ගිහලා register වුණාම මේවට ගිහලා මේ airdrop එක ඒගොල්ලෝ කියන විදිහට කරාට පස්සේ ඔයාට මුදලක් හම්බ වෙනවා. ඒ වගේම මේ Telegram group එකට ගිහලා join වුණාට පස්සෙත් ඔයාට මේ වගේ මුදලක් හම්බ වෙනවා. ඉතින් මේ පොඩි වැඩවා කරන්න මහ ලොකු ඒවා කරන්න යන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ දේවල් කරලා අනිවාර්යෙන් මුදලක් හොයාගන්න. මේ තියෙන write an article කියන ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ දැන් මෙතන මේ වෙලාවේ available නැහැ jobs. මේක තියෙන තනිකරම ඔයාට කියවන්න කියන්නේ අර විදියට සාමාන්‍ය වෙලාවක් ඉන්නේ. එතකොට ඒගොල්ලෝ profile වහම proof එක දීලා ඔයාට මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි? ඉතින් Facebook එකෙත් තියෙනවා මෙන්න මේ විදිය Facebook like කරන්න page වලට like කරලා මේගොල්ලන්ට අවශ්‍ය screenshot එක යවන්න. ඔයාට මෙන්න මේ විදිහට ලැබෙනවා. ඉතින් මේව ලේසි ඒවා මම කලින් කතා කරලා තියෙනවා මේක කරන්න පුළුවන් මොනවද jobs කියලා කරලත් පෙන්නලා තියෙනවා. මම ඕගොල්ලන්ට proof දෙන්න ඕනේ විදිය මම ඕගොල්ලන්ට පෙන්නලා තියෙනවා. හරි? ඉතින් දැන් කතා කරමු අපි කොහොමද මේ site එක හරහා කිසිම job එකක් නොකර ඔයා මුදල් උපයන්නේ කොහොමද කියලා. හරි? ඔයා මේ මෙහෙම ආවට පස්සේ ඔයාගේ මෙන්න මේ මෙතන ප්‍රොෆයිල් එක තියෙනවා. මෙන්න මේ ප්‍රොෆයිල් එක වාෙන්න මෙන්න මේ account settings වලට. හරි? ඉතින් මේ විදිහට මේ account settings වලට ආවට පස්සේ ඔයාගේ accounts ඒ කියන්නේ ඔයාගේ personal information ටික මෙතන තියෙනවා පේන්න. මෙතන මෙන්න මේ විදිහේ folders ටිකක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයා එන්න මෙන්න මේ programmers and offer කියන එකට. ඉතින් මේකට ආවට පස්සේ ඔයාට පේනවා ඔයාගේ your affiliate link කියලා මෙන්න මෙතන ඔයාගේ link එකක් තියෙනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට double click කරාම copy දුන්නාම මෙතන නිකම්ම copy වෙනවා. ඉතින් මේකෙන් පුළුවන් affiliate හරහා ඔයාට මුදල් හොයන්න. ඉතින් මේක වෙන්නේ කොහොමද කියලා මම පැහැදිලි කරන්නම්. මේක අර වෙන site වගේ නෙමෙයි affiliate ක්‍රම යන්නේ. ඉතින් ඔයා හිතන්න දැන් ඔයාගේ මේ link එක ඔයා කාට හරි යාළුවෙක්ට කියනවා මෙන්න මෙහෙම site එකක් තියෙනවා මේක ගිහිල්ලා වැඩ කරන්න ඔයාට මුදලක් හොයා ගන්න පුළුවන් මේ දවස්වල. හරිද? ඉතින් එහෙම කොට පස්සේ ඔයා මෙන්න මේ link එක එයාට දෙන්න නිකන් site එක කියලා නැතුව ඔයා මේ link එක දෙන්න. ඊට පස්සේ එයා මේ link එකෙන් ගිහිල්ලා register වෙලා එයා මොනම හෝ job එකක් කරනවා නම් job කියන්නේ අර මම පෙන්වන විදිය සාමාන්‍ය බොහොම ලේසි job. ඉතින් එහෙම එකක් කරනවා නම් ඇත්තටම මෙන්න මේ link එකෙන් ගිහිල්ලා එයා වැඩ කරගෙන යනකොට එයා දැන් හිතන්නකෝ එයා ඩොලර් ප්‍රමාණයක් හොයනවායි කියලා. හරිද? මොකද මේකේ රුපියල් වලින් නෙමෙයි අපිට හම්බෙන්නේ ඩොලර් වලින්. ඉතින් මේ ඩොලර් එයා හොයනකොට එයා jobs කරලා එයා මුදල් හොයනකොට ඒ මුදල් වලින් ඔයාට 5%ක කමිෂන් එකක් මෙන්න මේ Picoworkers කියන site එක හරහා ඔයාට ලබා දෙනවා. හරි? ඉතින් මම කියන්නම් කොහොමද මේක ඔයාට යාළුවෝ නැත්නම් ඔයා යාළුවෝ අතරට ගෙනියන්නේ කොහොමද කියලා අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. වීඩියෝත් එක්ක දිගට මේක තුලා ඉන්න. ඉතින් මෙතනදී වෙන්නේ දැන් ඔයා හිතන්න එපා ඔයාගේ ඔයාගේ යාළුවට link එක දුන්නා ඊට පස්සේ එයා වැඩ කරගෙන යනකොට එයා වැඩ කරලා හොයාගන්න සල්ලි වලින් ඔයාට 150ක කමිෂන් එකක් එනවා කියලා. එහෙම නෙවෙයි ඔයාට මේ site එකෙන් වෙනමම දෙනවා 105ක කමිෂන් එකක්. තේරුණාද? එයාගේ මුදල් එයා හම්බ කරන මුදල් ඔයාට දෙනවා නේ. මේ link එකෙන් ගිහිල්ලා එයා වැඩ කරනකොට site එක විසින් ඔයාට ගෙවනවා මෙන්න මේ විදිහේ 105ක කමිෂන් එකක්. ඉතින් ඔයා හිතන්න ඔයා මේ විදියට මිනිස්සු 100කට 200කට ඔයාගේ යාළුවෝ නැත්තම් කරගන්න විදිහට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් දැන්. ඉතින් මේ විදියට ඔයාගේ මෙන්න මේ link එක share කරලා ඔයාට පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට මුදල් හොයන්න. ඉතින් මේක පොඩ්ඩක් මොලේ ක්‍රියේටිව්ව හිතන්න. හරිද? හිතලා පොඩ්ඩක් කරන්න. මොකද දැන් මම කිව්වා පළියට මේ link එක ඔයා දාලා හැම තැන් වල මේක එහෙම යන්නේ නැහැනේ කවුරුත් නිකන් link එකක් දැම්මයි කියලා. ඉතින් ඔයා යන්න කියනවා site එකට. ගිහිල්ලා පොඩි නිකන් සිංහලෙන් post එකක් හදාගන්න. මම කියනවා වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. වීඩියෝ එකක් කරලා තියෙනවා. මේක බලන්න channel එකේ ඇති. ඉතින් Canva එකෙන් ඔයා පොඩි post එකක් හදාගන්න. මෙන්න මෙහෙම site එකක් තියෙනවා. ඔයාට මුදල් හොයන්න ඕනේද? ඕන එක්කෙනෙක් ඉන්නවා ඔය contact කරගන්න. ඒ වගේ පොඩි දෙයක්
ටයිප් කරගන්න. හරිද? ඉතින් ටයිප් කරගෙන ඉවරලා ඒකත් එක්ක ඔයාගේ මෙන්න මේ ඇෆිලියේට් ලින්ක් එක දාන්න. නැතුව මේ සයිට් එකට එන ලින්ක් එක නෙමෙයි මේ ඇෆිලියේට් ලින්ක් එක අනිවාර්යයෙන්ම මෙතනින් කොපි කරලා අරගෙන ඔයාලට දාන්න පුළුවන් හැකියාව දෙනවා. හරි? ඉතින් මේක දැන් ඔයා හිතන ඔයාලට යාළුවෝ නැහැ කියලා. ඉතින් ඔයාලට යාළුවෝ නැත්නම් ඔයා එන්න Facebook එකට. හරි? ඉතින් Facebook එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ ඔයා සර්ච් බාර් එකේ e-money කියලා ගැහුවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ groups වලට ආවට පස්සේ groups ගොඩාක් ඉන්නවා. ඉතින් ගොඩාක් තියෙනවා. හරිද? ඉතින් මේ groups වල ඉන්නේ ඇත්තටම සල්ලි දින මිනිස්සු නෙවෙයි අනිවාර්යයෙන්ම අන්තර්ජාලයෙන් මුදල් හොයන්න කැමති අන්තර්ජාලයෙන් මුදල් හොයාගෙන යන අන්තර්ජාලයෙන් මුදල් හොයන්න පුළුවන් විදි හොයන මිනිස්සු තමයි මේක ඇතුලේ ඉන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ groups වලට join වෙන්න. join වෙලා අර මම කිව්ව විදිහට Canva එකෙන් පොඩි post එකක් හදාගෙන ඔයා මෙන්න මෙහෙම සිංහලෙන් මොනවා හරි ලියන්න. හරිද? ඔයා ඒ post එකටත් උඩින් මොනවා හරි ලියන්න පුළුවන් නම් මේ කියන්නේ පැහැදිලි කරලා දෙන්න මේක ඇත්තක් කියලා ඔප්පු කරලා ඊට පස්සේ ඔයාව contact කරගන්න කියලා දාන්න. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ link එක affiliate link එක අනිවාර්යෙන් එතනින් දාන්න කොහොමද? හරිද? ඒගොල්ලෝ අනිවාර්යෙන් ගිහලා එතන register වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් එක්කෝ මගේ වීඩියෝ එක හරි කියලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලලා මේක ගැන අයිඩියා එකක් ගන්න. නැත්නම් ඔයාට පැහැදිලි මගේ වීඩියෝ දෙන්න මේ ඕන වීඩියෝ එකක් දෙන්න. ඒක මට කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ වීඩියෝ දෙන්න කියලා මම කියන්නේ නැහැ නැතුව. හරිද? ඉතින් ඔයාට පුළුවන් මේක ගැන ඔයාටම පැහැදිලි කරලා දෙන්න. එයාට වගේ යාළුවෝ ඉන්නවා නම් පැහැදිලි කරලා දෙන්න. හරි? ඉතින් පැහැදිලි කරලා දීලා මේකේ මුදල් හොයන්නේ කොහොමද කියලා ඔයාට පුළුවන් එයාට මුදල් හොයන්න කියන්න. ඉතින් එයා මුදල් හොයාගෙන යනකොට එයාටත් මුදලක් ලැබෙනවා. එයා මුදලක් හොයද්දි ඒකෙන් ඔයාටත් කමිෂන් එකක් එනවා. ඉතින් ඔහොම තමයි ඔයා කිසිම ජොබ් එකක් නොකර මෙන්න මේ Picoworkers සයිට් එක හරහා මුදල් උපයන්නේ. හරි? ඉතින් ඕක තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕනේ. සරලව මේකෙන් ඔයාටත් ඔයාගේ යාළුවටත් මේකේ වැඩ කරගෙන කෙනාටත් අනිවාර්යයෙන්ම බෙනිෆිට් එකක් අවාසියක් වෙන විදිහට තමයි මේක තියෙන්නේ. කිසිම අවාසියක් නැහැ, කිසිම වංචාවක්, කිසිම දෙයක් නැහැ මෙතන. එයා වැඩ කරගෙන යනකොට ඒ සයිට් එක විසින් තමයි ඔයාට 105ක් කමිෂන් එකක් ගෙවන්නේ. ඉතින් ඕක තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕන මෙතඩ් එක. උන මෙතඩ් එක. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ ඔයාගේ ඇෆිලියේට් ලින්ක් එකත් එක්ක අනිවාර්යෙන්ම මේක කරන්න. දැන් ඔයා Picoworkers එකේ වැඩ කරගෙන යන කෙනෙක් නම් ඒත් කමන්නේ අනිවාර්යෙන්ම මේක කරන්න. ඔයා හම්බ කරන මුදල වගේ තවත් දෙගුණ වෙලා මුදලක් ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි? ඉතින් අනිවාර්යෙන්ම අපේ පල්ලෙහා තියෙන Telegram group එකට join වෙන්න. Facebook page එකට Facebook group එකට අනිවාර්යෙන්ම join වෙන්න. ඒ වගේම ඔයාලා ගාව Payoneer dollars තියෙනවා නම් අනිවාර්යෙන්ම මාව contact කරගන්න group එක හරහා ඇවිල්ලා. එතකොට Payoneer dollars ඔයාගේ බැංකුවට ගන්නවට වැඩිය ඔයාට මම ඔයාගේ අතර වැඩි මුදලක් දීලා ඔයාගේ Payoneer dollars ටික අරගෙන ඒක විශ්වාසනීයව කරලා දීමට කටයුතු කරන්න. ඉතින් මේ සයිට් එකේ ඔයාට මුදල් ගැනීමේ හැකියාව තියෙනවා. PayPal account එකට Litecoin වලට වගේම ඒ වගේ මෙතඩ් වල ඔයාට අරගෙන ඔයාගේ බැංකුවට මුදල් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕක තමයි අද මට ඔයාලට කියලා දෙන්න ඕනේ. අනිවාර්යෙන් අදම වැඩේ පටන් ගන්න. ඔයාලා තියෙන ප්‍රශ්න comment section එකෙන් comment එකක් දාන්න. අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න තවත් යාළුවෙක් දැනගෙන මේක අදම පටන් ගන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. හොඳ නැත්නම් unlike එකක් දාගෙන යන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වගේ e-money වීඩියෝ එකකින් creative e-money වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන හැමෝටම එනම් සුබ දවසක් හැමෝටම ජයෙන් ජය.